ඔයා ඕනි තරම් දැකලා ඇති Excel sheet එකකට ලෝගෝ එකක් ඉන්සර්ට් කරගන්න විදිහ පෙන්නනවා. හැබැයි මේ පෙන්නන්නේ ඔක්කොම මෙන්න මේ වගේ බ්‍රෑන්ඩ්ස්. ඔයාලට කොහොමද බලන්න මෙන්න මේ විදිහට අපේ මේ ලංකාවේ තියෙන ලෝගෝසුත් අපිට මේකට දාගන්නේ කොහොමද කියලා. ස්පෙෂල් ෆන්ක්ෂන් එකක් තියෙනවා ඉමේජ් කියලා. මම මේ ඉමේජ් එක කන්කැටිනේට් කරගන්නවා. මේකට මම දාගන්නවා concat කියන ෆන්ක්ෂන් එක. ඒකේ මට ලොකේෂන් එක දෙන්න ඕනි. මගේ මං ලොකේෂන් එක දෙනවා. ඊට පස්සේ කමා එකක් දාලා මගේ සෙල් එක පෙන්නනවා. පෙන්නලා මං වරහන් දෙකක් වහනවා. ඊට පස්සේ මට තියෙන්නේ මේක ඩබල් ක්ලික් කරන්න. හරිම සරලයි. මේ විදිහට අපිට පුළුවන් ඕනිම ලෝගෝ එකක් අපේ Excel sheet එකට ඉම්පෝට් කරගන්න.